ශ්‍රී ලාංකික අපේ එකම හදගැස්ම ශ්‍රී ලංකා ක්‍රිකට්. අපි ක්‍රිකට් වලට කොච්චර ආදරේද කියනවනම්, කොච්චර මැච් පෙරදුනත් අපි ඒ ක්‍රීඩාව ඉතාමත් ආදරයෙන් බලන ක්‍රීඩාවක්. ඉතින් තවදුරටත් මේ ක්‍රීඩාව වලපල්ලට යන එක නතර කිරීමට අපි කවුරුත් ඒකට වැඩපිළිවෙලක් හැදුවේ නැත්තම් මේ ක්‍රීඩාව වලපල්ලටම යනවා. මේ ක්‍රීඩාව වලපල්ලට යන්න ප්‍රධාන හේතුවක් තියෙනවා. ඒක අපි හැමෝම දන්න හේතුව. ඒ තමයි ෂම්මි. ෂම්මිව මේ ක්‍රීඩාවෙන් ඉවත් කරේ නැත්තම් අපිට මේ කවදාවත් මේ ක්‍රීඩාව ගොඩ දාගන්න බෑ. ජනාධිපතිතුමත් මට මතකයි කියනවා ෂම්මිගේ ක්‍රිකට් නෙමෙයි මේ ශ්‍රී ලංකාවේ ක්‍රිකට්. ඒක නිසා මං ජනාධිපතිතුමාට කියනවා ෂම්මිව එලවලා මේ ක්‍රිකට් එක ගොඩ දාලා දෙන්න කියලා. තවදුරටත් මේ ක්‍රිකට් අපිට නැති කරන්න ෂම්මිට ඉඩ දෙන්න බැහැ. අපි ඔක්කොම එකතු වෙලා මේ ක්‍රීඩාව බේරගමු..